ICT Blackboard YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ කොහොමද බෑග්ග්‍රවුන්ඩ් එකක් චේන්ජ් කරන්නේ සහ බෑග්ග්‍රවුන්ඩ් එක චේන්ජ් කරන ගමන් ස්ප්‍රයිට් කෙනෙක්ව මූව් කරන්නේ කොහොමද කියලා. කලින් දවසේ අපි ඉගෙන ගත්තා ස්ප්‍රයිට් කෙනෙක් ෆ්ලයි කරන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම අපි ඉන්නේ ස්ප්‍රයිට් අයින් කරගෙන මේකට බෑක්ඩ්‍රොප් ටිකක් සිලෙක්ට් කර ගන්න ඕන. මම ෆොරෙස්ට් ගත්තා. ඊගාවට කාසල් 1, කාසල් 2, කාසල් 3 කියන බෑක්ඩ්‍රොප් ටික ඇඩ් කර ගන්නවා. ඊගාවට මම ස්ප්‍රයිට් කෙනෙක්වත් සිලෙක්ට් කරනවා. ඒකට මම සිලෙක්ට් කරන්නේ පැරට් කියන ස්ප්‍රයිට්ව. එයාව පොසිෂන් කරගන්නවා. ඊගාවට අපි දැන් බලමු කොස්ටියුම් දෙකක් තියෙනවා අපේ පැරට්ට. ඊගාව ස්ටේජ් එක බලමු. ස්ටේජ් එක ගේ වෙනස් දේවල් පෙන්වන්නේ බෑක්ඩ්‍රොප් යටතේ. මෙතන අපි තෝරගත්ත බෑක්ඩ්‍රොප් ටික පෙන්වනවා ලිස්ට් එකක් විදිහට. empty backdrop එක අපිට අවශ්‍ය නැති නිසා අපි ඒක delete කරගන්නවා. delete කරගෙන අපි දැන් ලෑස්ති වෙන්නේ ස්ටේජ් එකට බෑග්ග්‍රවුන්ඩ් එකට කෝඩ් එක ලියන්න. එතකොට ස්ටේජ් එක සිලෙක්ට් වෙලා තියෙන්න ඕන. ස්ටේජ් එකට කෝඩ් එක ලියද්දි එතකොට කොස්ටියුම් කියලා නෙමෙයි පෙන්වන්නේ ටැබ් එක බෑක්ඩ්‍රොප් කියලා. ඉතින් එහෙනම් අපි කෝඩ් එක ලියමු. මුලින්ම ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා අපි ප්‍රෝග්‍රෑම් එක ස්ටාර්ට් කරන්න කමාන්ඩ් එක දෙමු. when flag click ඊගාවට looks වලට ගිහිල්ලා අපි switch backdrop කියන එක දෙනවා. දීලා එතන backdrop එක select කරනවා forest විදිහට. ඊගාවට controls වලට ගිහිල්ලා wait 1 seconds කියන block එක අරගෙන වෙලා 2 seconds විදිහට එතන අංකේ වෙනස් කරනවා. ඊගාවට අපි යනවා parrot කෝඩ් එක ලියන්න. මුලින්ම අපි events වලට ගිහිල්ලා එයාට අදාළ කෝඩ් එක ආරම්භ කරන්න run කරන්න කමාන්ඩ් එක දෙමු when flag click කියලා. ඊගාවට අපි යනවා looks වලට ගිහිල්ලා switch backdrop to forest විදිහට block එක වෙනස් කරගන්නවා. වෙනස් කරගෙන ඒ කියන්නේ අපි ආරම්භයේදීම forest කියන backdrop එකෙන් තමයි පටන් ගන්න. ඊගාවට controls වලට ගිහිල්ලා forever කියන backdrop එක block එක ගන්නවා. ඒ block එක අරගෙන එතන අපි පෙන්වුවේ ඛණ්ඩ අංකය අපේ parrot ගේ go to xy කියන්නේ එතෙන්න ඛණ්ඩ අංකය. ඊගාවට අපි looks වලට ගිහිල්ලා switch to backdrop කියලා next backdrop select කරනවා drop down එකකින්. ඊගාවට repeat කියන block එක ගන්නවා controls වලින් අරගෙන repeat number එක 120 විදිහට වෙනස් කරනවා. ඊගාවට නැවතත් motion වලට ගිහිල්ලා change x by 10 කියන එක වෙනස් කරනවා. අපි 4 විදිහට. හරි. ඊගාවට මේක වෙනස් කරාට අපි පැරට්ට තියෙනවා costumes දෙකක්. අපි ඒක ගැනත් හිතන්න ඕන. එතකොට අපි motion looks වලට ගිහිල්ලා next costume කියන එක repeat එක ඇතුළට drag and drop කරනවා. මේ costume change වෙන කාලයක් ලබලා දෙන්න ඕන නිසා අපි controls වලින් wait 0.4 කියන block එක ගන්නවා. දැන් අපි run කරලා බලමු කොහොමද අපේ program එක run වෙන්නේ කියලා. ඔය විදිහට තමයි run වෙන්නේ. මම මෙතන speed එක වැඩි කරලා පෙන්නන්නේ ඔයාලට backdrop එක change වෙන ආකාරය බලා ගන්න. අපේ parrot stage එක හරහා එහා කෙළවරට යද්දී backdrop එක මාරු වෙන්න තමයි මම මේ program එක ලියලා තියෙන්නේ. ඔන්න parrot එහාට move වෙනවා. දකුණු පැත්තට move වෙද්දී repeat 120ක් සිද්ධ වෙනවා. දැන් change වෙනවා අලුත් background එකකට. අලුත් background එකට change වෙද්දී අපේ parrot start වෙන්න ඕන position එක තමයි අපි go to xy කියන block එකෙන් අරන් දුන්නේ. ওই විදිහට ඔයගලන්ට background එක change කරන්න පුළුවන්. change කරන ගමන් ඔයගලන්ගේ sprite move කරන්න හැකියාවක් තියෙනවා. දැන් ඔයගලන්ට ඔයගලන්ගේම නිර්මාණයක් කරන්න ලස්සන කාටුන් එකක් හදන්න පුළුවන් background එකකුත් එක්ක. අපි කලින් දවසේ කතා කරා කොහොමද ස්ප්‍රයිට් මූව් වෙද්දී
බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙනවා මූව් වෙන්නේ කියලා ඔය ඔක්කොම එකතු කරලා ලස්සන නිර්මාණයක් කරන්න පුළුවන්. එතකොට ඉතින් අපේ අන්තිම බෑක්ඩ්‍රොප් එක ඒක හරහත් අපි මේක මූව් වෙන්න ස්ප්‍රයිට් මූව් වෙන්න අවස්ථාව දීලා තියෙනවා. හරි. අද දවසේ අපි පාවිච්චි කරේ ප්‍රධාන කෝඩ් එක තමයි මේ තියෙන්නේ. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ආයුබෝවන්. YouTube නාලිකාව ලයික් කරන්න, subscribe කරන්න, bell icon එක click කරන්න අලුත් වීඩියෝ වලට අවගමන් බලන්න පුළුවන්.